SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ ගතුලන්නේ. ඉතින් මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ Android phone එකකට අලුතෙන් ඇවිල්ලා තියෙන Android 14 වල 15 වල තියෙන මේ dynamic island කියන එක. එහෙම නැත්නම් ඒ විදිහට එන notification එක ඔයා හදාගන්න කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන කලින් කියන්නේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වල දාලා තියාගත්තොත් තමයි මේගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ තියෙන අපේ social media මේ අත අපි follow කරන්න මතක කරනවා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක join වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මේ application එකේ නම කියනවා නම් මෙන්න මේක තමයි application එක. ඔයාලට මම දැන් පෙන්නන්නම්. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට search කරගෙන මෙන්න මෙතනට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක තමයි application එකේ Edge Mask කියන මෙන්න මේ application එක තමයි ඔයා download කරගන්න ඕනේ. මේකේ link එක මම comment section එකේ pin කරලා තියන්නම්. ඉතින් ඔයාලට මෙතනින් මේක මේ විදිහට download කරලා install කරලා ඉවර වුණාට පස්සේ මෙතනින් open කරගන්න පුළුවන්. open කරද්දී වෙන app සාමාන්‍ය හැම app එකකම වගේම මේකේ permission ඉල්ලනවා. මේ දේවල් ටික අපි allow කරන්න ඕනේ. ඉතින් අපි බලමු මොනවද දෙන්න ඕන permission මේ දේවල් ටික කොහොමද allow කරන්නේ කියලා. ඉතින් app එක ආපු ගමන්ම මෙතනින් ඔයාලට පෙන්වන්න ඇති permission එකක්. මෙතන මේක allow කරගන්න ඕනේ. ඉතින් මේක allow කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩින්ම තියෙනවා මෙන්න මේ වගේ permission තුනක් අපි allow කරන්න කියලා. ඉතින් මේක උඩ touch කරගන්න තමයි තියෙන්නේ ඔයාලට. මේක touch කරගත්තට පස්සේ ඔයා මෙන්න මෙතනට එනවා මේක on කරගන්න ඕනවා. ඊට පස්සේ ආයි back වෙන්න. back වුණාට පස්සේ ආපහු වතාවක් ඒක උඩ touch කරගන්න ඕනේ. ඒක උඩ touch කරගත්තොත් මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයා මෙන්න මේ Edge Mask කියන app එක හොයාගෙන ඒකේ tick එක on කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ message එකක් මේකේ මෙතන පල්ලෙහා tick එක දාලා මේ okay කියන එක මේ වෙලාවේ වුණාට පස්සේ select කරන්න ඕනේ. දැන් අපව back වෙන්න. ඉතින් මේ විදිහට වාගේ ආයෙත් මෙතන අර notification access කියලා ඔයාලට පේනවා. ඉතින් මෙතන permission 3න් 2යි තාම ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ පොඩි අවුලක් තියෙනවා. ඒකට ඔයා කරන්න තියෙන ආයෙත් එතනට ගිහිල්ලා මේක ඕෆ් කරලා මෙන්න මේක ආයෙත් on කරගන්න. ඊට පස්සේ ඔයාලට තවත් permission එකක් ඉල්ලනවා මෙන්න මේ විදිහට accessibility කියලා. මෙන්න මේක උඩත් ආයෙ touch කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන accessibility menu කියලා තියෙනවා downloaded services කියලා තියෙනවා. මෙතන downloaded services කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට වෙන්නේ මෙන්න මෙතන තියෙනවා Edge Mask කියලා. මෙන්න මේක උඩ touch කරලා මේක on කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනටත් අර විදිහේම message එකක් එනවා. මේකට tick එක දාලා ඔයා මෙතනින් මේ time එක ඉවර වුණාට පස්සේ okay කරගන්න ඕනේ. දැන් මෙතෙන් ඔයා back වෙන්න මේ විදිහට සම්පූර්ණ back වෙලා application එකට එන්න. දැන් ඔයාලට පේනවා ඉතින් ඔයාගේ permission ටික ඔක්කොම okay වෙලා තියෙනවා මේ විදිහට. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ settings ටික අපිට හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන effect කියලා තියෙනවා. ඒ වගේම පල්ලෙහා තියෙන එක එක දේවල් ටික. මෙතනින් ඔයා මෙන්න මෙතන ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඇඩ් එකක් ලෝඩ් වෙලා එතනින් පස්සේ තමයි මෙතනට එන්නේ. ඉතින් ඔයාලට බලනවා ඔයාලට මෙතන පෙර පල්ලෙහා තියෙනවා Apple message style iOS 15 කියලා. ඒ වගේම Samsung message style කියලා. ඉතින් අපි මේ Apple message style එක දාගත්තොත් ඔයාලට පේනවා උඩින් මෙන්න මේ විදිහට ඒ notification එක වැටෙනවා. ඒ වුණාට මේකෙන්දි Samsung message style කියන එක තමයි හරියටම හරියන්නේ. ඉතින් ඔයා මෙතනට ආපු ගමන් මෙතන මොනවද ටික්ස් ටිකක් ඕන් වෙලා තියෙනවා නම් ඒ ටික් ටික ඕෆ් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන iOS style එකට දාලා හරි එහෙම නැත්නම් මෙන්න මෙතන Samsung message style එකට දාලා බලන්න. ඉතින් ඔයාලට වෙන්නේ Samsung message style එක තමයි අර හරියටම dynamic island එකේ විදිහටම එන්නේ. ඉතින් ඔයාලට වෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා තවත් දේවල් ටිකක් තියෙනවා. ඒව නම් එච්චර ලොකු දේවල් නෙමෙයි. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. ඉතින් මේක දාගත්තට පස්සේ ආපහු back වෙන්න. back වෙලා ඉවරලා ඔයාලට වෙන්නේ යට තියෙනවා effect කියලා. ඉතින් මේ effect එක උඩට touch කරගන්න ඕනේ. එතකොට ඔයාව තවත් add එකකට load වෙයි. ඒ add එක load වුණාට පස්සේ ඔයාව එතනට එනවා. ඉතින් ඔයාලට වෙන්නේ effect කියන තැනට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා punch hole lighting, edge lighting wave ඒ විදිහට දේවල් ටිකක්. ඉතින් මෙතන උඩම තියෙන එක අපි ටිකක් on කරලා බලමු. අපිට example එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙන්නේ මෙන්න මේ විදිහට තමයි example එක වැටෙන්නේ. ඒ වගේම edge lighting කියන එක අපි on කරලා බලමු. ඉතින් edge lighting කියන එක on කරාම ඔයාලට වෙන්නේ edge එක වටේට අපේ light එකක් මෙන්න මේ විදිහට glow වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන edge lighting wave කියලා. මෙන්න මේක on කරාම ඔයාලට වෙන්නේ wave එකක් මෙන්න මේ විදිහට යනවා බලා ගන්න පුළුවන්. ඉතින් edge lighting music කියලා දෙනවාට මෙතනින් ඔයාලට කැමති නම් මෙතන මේ app එක download කරලා මේක හදාගන්න පුළුවන්. මේක අපිට allow කරලා නැහැ මම හිතන්නේ. ඔයාගේ selfie cam එක punch hole එකක් විදිහට හරි මැද තියෙන phone එකක් නම් මේක
ගොඩක්ම වටිනවා. ඒ කියන්නේ මෙතන පන්ච් හෝල් ලයිටින් කියන එක දාගත්තොත් වාගේ පන්ච් හෝල් එක වටේට ලයිට් එකක් පත් වෙලා තමයි මේ විදිහට නොටිෆිකේෂන් එක එන්නේ. ඉතින් එජ් ලයිටින් කියන එකේදී වාගේ මුළු එජ් එක වටේටම ලයිට් එකක් එනවා. ඒ වගේම එජ් ලයිටින් වේව් කියන එකට මෙන්න මේ විදිහට වේව් එකක් වාට බලා ගන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ එජ් ලයිටින් කියන උඩ ටච් කරලා මේක ඔන් කරගන්නවා. ඉතින් ඔයාලට වෙනවා එක්සැම්පල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදිහට මේකෙන් ඔයාලට මෙච්චරයි කරන්න තියෙන්නේ, ලොකුවට දේවල් නැහැ. ඉතින් මම දැන් එජ් ලයිටින් කියන එක ඔන් කරගත්තා. ඒ වගේම ඔයාලට ආයෙත් ඔයා මෙසේජ් කියන එකට යන්න මෙන්න මේ විදිහට මෙන්න මෙතන මෙසේජ් කියන එකට. ඊට පස්සේ ඔයා මෙතන ඔයාලට මතකයි අපි ඔන් කරේ Samsung message style කියන එකට ටච් කරලා මේක ඔන් කරලා තියෙන්නේ. ඔයාලට වෙනවා මෙන්න මෙතන ටික් එකට එහා පැත්තේ පොඩි මේ අයිකන් එකක් තියෙනවා. මෙන්න මේ විදිහේ මෙන්න මේක උඩ ටච් කරගන්න. ඉතින් ඔයාලට පේනද මෙතනින් අපිට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට කැමති කලර් එකක් දාගන්න. මෙන්න මේ විදිහට අපි දෙන්න දාලා බලමු. මෙන්න මේ වගේ රතු පාටක් දාලා මෙසේජ් කලර් එකට අපි දාගමු. මෙන්න මේ විදිහේ කොළ පාටක්. ඉතින් වෙනදී මේ විදිහට අපිට කලර් එක වෙනස් කරන්න පුළුවන් කැමති විදිහකට. මම දැන්ට ආයෙත් දාගන්නවා මේක මේ විදිහට කළු පාටට දාගන්නවා. මෙසේජ් කලර් එක මෙන්න මේ විදිහට මම සුදු පාටින් දාගන්නවා. ඉතින් ඔයාලට වෙනදී මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා. ඩියුරේෂන් එකයි සයිස් එක වඩා හදාගන්න පුළුවන් කැමති නම් මෙන්න මේ විදිහට. ඔයාලට වෙනදී සයිස් එක අඩු වැඩි වෙනවා මෙන්න මේ විදිහට. සයිස් එක සාමාන්‍යයෙන් ඔයාලට 5ක් වැඩි දෙක වගේ දාගත්තොත් ඔයාලට හොඳටම ඇති. ඒ වගේම ඩියුරේෂන් එකට ඔයාලට පුළුවන් දාගන්න මෙන්න මේ විදිහට ටයිම් එක මෙන්න මේ විදිහට 5ක් වගේ. ඉතින් මාජින් එක ඔයාලට පුළුවන් ඕන් කරන්න කැමති නම් ඒක ඔච්චර අවශ්‍ය නැහැ. දැන්ට මේ ටික ඇති. මෙතනින් ඔයා බෑක් වෙනවා මෙන්න මේ විදිහට. මෙතන ඉෆෙක්ට් වලට ඇවිල්ලා මෙතන ඔයාලට වෙන ඇති පන්ච් හෝල් ලයිටින්, එජ් ලයිටින්, එජ් ලයිටින් වේව් කියලා මේ වගේ තියෙනවා. ඉතින් මෙතන පන්ච් හෝල් ලයිටින් කියන එක අපි ඔන් කරගමු දැන්ට. ඔන් කරලා ඉවරලා මෙන්න මෙතන මේ අයිනේ තියෙනවාට වෙන ඇති ටික් එකට මෙහා පැත්තේ පොඩි අයිකන් එකක් තව අන්න ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට වෙන ඇති මෙන්න මෙතන තියෙන දේවල් ටික මෙතනින් ඔයාලට පුළුවන් මෙතන මේ සයිස් එක වැඩි අඩු කරගන්න පුළුවන්. සයිස් එක වැඩි අඩු කරගත්තාම වෙන්නේ මේකේ මේ පන්ච් හෝල් එකේ ලයිටින් එකේ ඝනකම වැඩි අඩු වෙන එක. ඒ වගේම විඩ්ත් එක වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඒකෙන් ප්‍රමාණය දිග අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන හයිට් එකකින් ඔයාලට මෙතන මේ පන්ච් හෝල් එකේ ප්‍රමාණය උස අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙන ඇති vertical කියලා තියෙනවා. මෙන්න මේ වගේ එකකින් එහෙම කරලා හදාගන්න පුළුවන් දේවල් තියෙනවා. height කියන එකෙන් එහෙම කරලා horizontal කියලා තියෙන එකකින් මෙහෙම කරලා ඔයාලට මේ හදාගන්න පුළුවන්. මෙතනින් මේ කරන්න තියෙන්නේ ඔයාගේ පන්ච් හෝල් එකේ හරියටම තියෙන තැනට මේක align කරගන්න එක තමයි මෙතනින් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමති විදිහකට ඒක align කරලා හදාගන්න මේ විදිහට. ඔයාලට වෙන duration එකෙන් ඔයාලට වෙලාව තමයි speed එක නම් පෙන්වන්නේ මේ ලයිට් එක යන ස්පීඩ් එක. ඉතින් එතකොට වෙනවා අයිකන් ඉන්සයිඩ් කියලා තියෙනවා මේ වගේ. ඒක නම වැඩක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන සයිස් එක ගන්නට හදාගෙන මෙතන විඩ්ත් එක හදලා මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට මේකේ ඔයාගේ ෆෝන් එකට හරියන විදිහට මෙන්න මේ විදිහට මේකේ පන්ච් හෝල් එක ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට පන්ච් හෝල් එක හරියට හදාගන්න පුළුවන්. ඔය විදිහට ඔයාලට පුළුවන් පන්ච් හෝල් එක හදාගෙන ඔයාගේ ෆෝන් එකට හරියන විදිහටම මේකේ පන්ච් හෝල් එක align කරලා ඔයාලට හදාගන්න. ඉතින් ඒ විදිහම තමයි මෙන්න මෙතන ලයිටින් එජ් ලයිටින් වේව් කියන එකෙත් තියෙන්නේ. එතන මේ setting එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අවශ්‍ය විදිහට ඒක හදාගන්න. ඉතින් ඔන්න ඔය දේත් මෙතනදී කරන්න පුළුවන් කියලා මම මෙතන highlight කරලා පෙන්නනවා. මොකද ඒක වැදගත් වෙනවා අනිවාර්යයෙන්. මොකද අපේ අදාළ නොච් එකට එහෙම නැත්නම් අපේ පන්ච් හෝල් එකට හරියන විදිහට ඒක හදාගන්න ඕනේ අනිවාර්යෙන්. එහෙම නැත්නම් ඒක කැතට පේන්නේ. ඒක නිසා තමයි මම ඒක highlight කරලා පෙන්වන්නේ. මම දැන් හදාගෙන තියෙන settings ටික දැන් ඔයාගේ මොන හරි message එකක් ආවොත් ඔයාට අර විදිහේ effect එකකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ application එක පාවිච්චි කරලා dynamic island එකේ වගේ ඔයාගේ phone එකේ message pop up වෙන එක හදාගන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන්න තියෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා දෙනවා අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, මේක ඔයගොල්ලෝ දන්න යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් එයාට දැනගන්න share කරන්න මතක් කරන්න. ඒ වගේම පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එක notification all වල දාලා තියාගත්තොත් තමයි මේකේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ දේවල් අපේ social media මේවත් අපේ follow කරන්න මතක් කරන්න. පහළ description එකේ තියෙන අපේ
ටෙලිග්‍රෑම් ගෲප් එකට සහ WhatsApp channel එකට join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සබ ගන්නවා ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.